මාරාන්තික වැලි කතරක්. ඒ වැලි කතර මැද වෙස් වලාගෙන ඉන්න මිනී කන යක්ෂයෝ රැළක්. මේ මහා විපතෙන් තමන්ගේ පිරිස බේරගන්න පුළුවන් වෙන්නේ කාටද? 550 ජාතක පොත් වහන්සේගේ ප්‍රථම ජාතක කතාව අපන්නක ජාතකය අද අපි බලමු. ධර්මය, අධ්‍යාපනය, සංස්කෘතිය. වැරදි තීරණ නිසා මුළු ජීවිතේම යක්ෂයන්ට බිලිදුන් අනුවන වෙලෙන්දෙකුගේ සහ තියුණු ප්‍රඥාවෙන් මරණය පරද්දපු අප මහා බෝධිසත්වයන්න් වහන්සේගේ ඒ උද්වේගකර ඓතිහාසික කතාව. ලෞතර බුදුරජාණන් වහන්සේ මේ මහා භද්‍රකල්පය තුල ලෝක සත්‍යයට නිවැරදි මඟ පෙන්වීම සඳහා ප්‍රඥාවේ මහිමේ කියා දුන් මුල්ම අවස්ථාව මෙයයි. එදා දඹදිව බරණැස් නුවර බ්‍රහ්මදන්ත රජුරෝ රාජ්‍ය කරන සමය. ඒ කාලයේ බරණැස් නුවර එකිනෙකට වෙනස් වෙළඳ කණ්ඩායම් දෙකක් සිටියා. එක් කණ්ඩායමක නායකයා වුණේ අප මහා බෝධිසත්වයන්න් වහන්සේ. අනෙක් කණ්ඩායමේ නායකයා වුණේ අඥාන තණ්හාදික වෙළෙන්දෙක්. මේ වෙළඳ නායකයන් දෙන්නටම එකම කාලයකදී එකම මගකින් මහා කාන්තාරයක් කරහා එතර වෙන්න සිද්ධ වුණා. මේ කාන්තාරය සාමාන්‍ය එකක් නෙමෙයි. එහි වැලි මාරාන්තිකයි. දවල් කාලයට හිරු රැස් වලින් රත් වුණු වැලි හරියට අඟුරු වගේ. ඒ නිසා ගමන් කළ හැක්කේ රාත්‍රී කාලයේදී විතරයි. මෝඩ වෙළඳ නායකයා කල්පනා කළා මම බෝධිසත්වයන්ට කලින් ගියොත් මගේ ගොන්නුන්ට නොපාගපු අලුත් තනකොළ කවන්න පුළුවන්. මගේ පිරිසට හිතු මනාපයට බඩු විකුණලා වැඩි ලාභයක් ගන්න පුළුවන් කියලා. ඔහු බෝධිසත්වයන්ට කලින් තමන්ගේ ගල් 500කුත් අරන් වතුර සහ කඩගෙඩි පුරවාගෙන මහා කාන්තාරයට ඇතුළු වුණා. ගමන මැද හරියට එද්දී මේ මෝඩ වෙලෙන්දන්න ගොදුරු කරගන්න බලාගෙන හිටපු අමනුෂ්‍යෙක් නැත්තම් යක්ෂයෙක් ක්‍රියාත්මක වුණා. යක්ෂයා තමන්ගේ පිරිසත් එක්ක ඇඟ පුරා මඩ තවරාගෙන නෙළුම් මල් පළඳලා වතුර බේරෙන රථයකින් මේ වෙළඳ කණ්ඩායම ඉදිරියට ආවා. ඇවිත් මෝඩ වෙලෙන්දට මෙන්න මෙහෙම කිව්වා. පින්වත් වෙලෙන්දනි, ඔබලා ඇයි මේ වතුර කලගෙඩි පටවාගෙන බරක් ඇදගෙන යන්නේ? ඉදිරියෙන් තියෙන කැලෑවේ මහා වැස්සක් වැටුණා. වතුර ඇලවල් ගලාගෙන යනවා. ඒ නිසා ඔය බර වතුර කලගෙඩි ඔක්කොම මෙතනම හලා ලේසියෙන් ගමන යන්න කියලා. තණ්හාවෙන් සහ මෝඩකමෙන් අන්ධ වුණු වෙළඳ නායකයා යක්ෂයාගේ බස විශ්වාස කරලා තමන් සතු සියලුම වතුර කලගෙඩි කාන්තාර වැල්ලට හලා දැමුවා. නමුත් ඉදිරියට යද්දී ඔවුන්ට දකින්න ලැබුණේ වියලි වැලි විතරයි. එක වතුර බිඳුවක්වත් තිබුණේ නැහැ. වතුර නැතුව වෙළඳනුත් ගොන්නුත් ක්ලාන්ත වී ඇද වැටුණා. රාත්‍රිය උදා වෙද්දී අර යක්ෂයන් රැළ පැමිණ නායකයා ඇතුළු මුළු වෙළඳ පිරිසම අමු අමුවේ කාදමා ඇටකටු විතරක් ඉතිරි කළා. පසුව බෝධිසත්වයන්න් වහන්සේ තමන්ගේ වෙළඳ පිරිසත් එක්ක කාන්තාරයට ඇතුළු වුණා. උන්වහන්සේටත් අර යක්ෂයා හමු වී වතුර හලා දමන්නයි කිව්වා. නමුත් ප්‍රඥාවන්ත බෝධිසත්වයන්න් වහන්සේ කල්පනා කළා මේ කාන්තාරයට වැසි සුළඟක් හැමුවේ නැහැ. අහසේ වැහි වලාකුලක් නැහැ. එහෙනම් උන් යක්ෂයන් විය යුතුයි. උන්වහන්සේ තමන්ගේ පිරිසට වතුර බිඳුවක්වත් හලන්න ඉඩ දුන්නේ නැහැ. බෝධිසත්වයන්න් වහන්සේ ඊතා සුපරීක්ෂාකාරීව ඉදිරියට ගොස් අර මෝඩ වෙලෙන්දන්ගේ ඇටකටු සහ බඩු බාහිරාදිය තිබූ තැනට පැමිණියා. එහිදී යක්ෂයන්ගෙන් බේරි කාන්තාරයේ සාර්ථකව තරණය කර තමන්ගේ බඩු බාහිරාදිය වැඩි මිලට විකුණා මහා ධනවතෙක් ලෙස නැවත බරණැස් නුවරට පැමිණියා. අසත්‍ය සහ ලාභය පස්සේ දුවන මිනිස්සු අවසානයේදී ජීවිතයෙන්ම වන්දි ගෙවන බවත් ප්‍රඥාවන්තව සත්‍ය තෝරා ගන්නා බුද්ධිමත් මිනිසා හැමදාමත් ජයග්‍රහණය කරන බවත් අපන්නක ජාතක කතාව අපට කියා දෙනවා. ඉතින් ජීවිතයට වටිනාකමක් එකතු කරන මේ වගේම තවත් ඓතිහාසික ජාතක කතා මග නොහැර බලන්න. දැන්ම අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. මේ කතාව ගැන ඔයාගේ අදහසත් පල්ලෙහෙන් කමෙන්ට් කරන්න. හැම දිනාටම වාසනාවන්ත දිනයක් වේවා. තෙරුවන් සරණයි.